ස්පෝකන් ඉංග්ලිෂ් වල ස්පෝකන් ලැන්ග්වේජ් එකේ ගැටලුව තියෙන්නේ නොලෙජ් එක නෙමෙයි ඕගොල්ලන්ට. ඕගොල්ලෝ වචන දන්නවා. ඒක තමයි මිනිස්සු කියන දේවල් තේරෙන්නේ. ක්‍රමවේදය තමයි අවශ්‍ය ඕගොල්ලන්ට. ඒක තමයි ඕගොල්ලන්ට තේරෙන්නේ නැත්තේ. ගොඩක් අයට තේරෙන්නේ නැත්තේ. ඕගොල්ලෝ නොලෙජ් මයි හොයන ඕගොල්ලන්ට උගන්වන්නමයි ඕනි. අර කොහොමද මේක ටැකල් කරන්න කියලා කියා දුන්නට ඒක අහන්න ගොඩක් අය සූදානම් නැහැ. ආයුධමයි ඉල්ලන්නේ යුද්ධයකට. යුද්ධයකට මිනිස්සු ආයුධ ඉල්ලන්න පුළුවන්. හැබැයි පුහුණුවක් නැහැ. කොහොමද වෙඩි තියන්නේ, කොහොමද ගහන්නේ, කොහොමද කඩුව හසුරවන්නේ කියලා දන්නේ නැහැ. ඒ ශිල්ප ක්‍රම පුරුදු වෙන්න කිසි ඕන කමක් නැහැ. ඔක්කොටම ඕනි ආයුධ. කඩුව ඕනි, දුනු ඕනි, තුවක්කුව ඕනි, පිස්තෝල ඕනි, T56 දරුවෝ මේ යුද්ධෙට එක්කම ඉල්ලන්නේ කට්ටිය. කිසි යුද පුහුණුවක් නැතුව මිනිස්සු හරියට ආයුධ ඉල්ලනවා වගේ යුද්ධයකට ලෑස්ති වෙන්න. ඒක නෙමෙයි කරන්න තින්නේ. පොලු කැල්ල හරි අරගෙන තමන් හරි විදියට ෆයිට් එක පුරුදු වෙන්න ඕනි. ඒක තමයි පුරුදු වෙන්න ඕනේ. ආයුධ තිබුණට වැඩක් නැහැ. Hi there. මම සුරංග ඉංග්‍රීසි වලින්. අද අපි කතා කරන්න යන්නේ මේ ටොපික් එක making sure you are understood. අපි කායික හරි කතා කරනකොට අපි කියන දේ යාට තේරෙනවද කියලා අහන්න අපි අහන විවිධ දේවල් තියෙනවා. සිංහලුත් අපි අහනවා. තේරුණාද මං කියන එක නේද? තේරුණානේ? හරි නේද? පැහැදිලිනේ? ඒ වගේ අහනවා කියනවා අපි. ඉතින් අපි කතා කරනකොට ඒ අදහස තමයි මේ මම අද අරගෙන අවිල්ල තියෙන්නේ ඔබට. ඉතින් මේකේ 30ක් 40ක් 30ක් විතර තියෙනවා මං හිතන්නේ. 3-4ක් ඔබට හුරු හොඳයි කියලා හිතන 3-4ක් දැනගෙන තියාගන්න. කියන්නේ ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේව මතකෙ හිටින්නේ නැහැ. නිකන් කියලා බලන්න. අනිත් කාරණේ තමයි වැදගත් කාරණයක් කියලාම යන්න ඕනේ මේකට. ඒ තමයි මේ අපි ලැන්ග්වේජ් එකක් ස්පෝකන් ලැන්ග්වේජ් එක ෆ්ලුයිඩ් එකක් වගේ. ඒක තරලයක් වගේ. ඒ කියන්නේ අපිට ඕන විදිහකට කියන්න පුළුවන් වෙන්න ඕනේ. එකම අදහස 100 දෙනෙක් කිව්වොත් එකම දේ එකම දැකපු දෙයක්. මේම 100 දෙනෙක් එකම දෙයක් දැකලා ඒ අදහස තැන් වල කියන්නේ 100 විදිහකට. ඒගොල්ලෝ ආයෙ කිව්වොත් තවත් 100 විදිහකට. ඉතින් ඒකෙන්ද ලැන්ග්වේජ් එක ෆ්ලුයිඩ් එකක් වෙනකොට තමයි අපිට කතා කරන්න පුළුවන් වෙන්නේ. එහෙම නැතුව දේවල් ඉගෙනගෙන මතක තියාගෙන කටපාඩම් කරගෙන මේක කියන්නේ මෙහෙමයි කියලා හිතාගත්තොත් කතා කරන්න බෑ. ඒකින්ද ඔබ හැම වෙලාවෙම try කරන්න. ඔබට මේ පේන ඕනම අදහසක් ඔබ එක එක විදිහට කියන්නේ කොහොමද කියලා. ඒ හැකියාව ඔබ දිනු කරගන්නකොට ඔබට කතා කරන්න මග පෑදෙනවා. ඒකින්ද මෙතන තියෙන්නේ ඒ වගේ making sure you understood. In discussions, there are times that we ask the other one, the listener, whom we are talking to, whether they understand what we say. So to check whether they understand, we ask a lot of things. We say different things. So sort of things are given here. So pick up 2, 3 or 4 things from the list and you can practice it as you wish. කැමති විදිහකට තෝරගෙන practice කරන්න. අපි ඉස්සෙල්ලා බලමු මොනවද මේ කියලා. Making sure you are understood. ඔබ තේරෙනවද කියලා. You are understood, not you understand. You understood. Do you know what I mean? Do you know what I mean? තේරෙනවද මං කියන දේ? Do you know what I mean? Do you know what I mean? ඔයා දන්නව නේද මම කියන දේ මම එකින්ක පැහැදිලි කරන්න යන්නේ නැහැ මේකින්ක. Do you know ඔබ දන්නව නේද? එහෙම ඕනේ නැහැ. එහෙම මං කියන්නේ නැහැ. ඔබ තේරුම් ගන්න බලන්න ඔබට ඒක තේරෙනවා මං එහෙම කියන එක තේරුමක් නැහැ ඔබට. Do you know what I mean? තේරෙනවද මං කියන දේ නේද? Right. Do you know what I'm talking about? මම මේ කතා කරන දේ වාට තේරෙනවද? මම කියන දේ වාට තේරෙනවද? Do you know what I'm talking about? Do you know what I'm talking about? Know what I mean? Know what I mean? Know what I mean? දන්නවනේ මං අදහස් කරන දේ. මං ඒක සිංහලෙන් අපි එහෙම කියන්නේ නැහැ. Know what I mean? මගේ හිතේ තියෙන දේ මම මේ අදහස් කරන දේ වාට තේරෙනවනේ. Know what I mean? Does that make any sense? මං කියන එක ඇත්තක් තියෙනවනේ. කියන්නේ sense කියන්නේ කිසියම් ආකාරයක හැඟීමක්, කිසියම් ආකාරයක තේරුමක්, sense එකක්. මං කියන දේ තේරුමක් තියෙනවනේ. එහෙම අපි සිංහලෙන් අහන්නේ නැහැ. තේරෙනවනේ. හරිනේ මං කියන දේ අන්නේ වගේ එකක්. ඒක හරි නැත්නම් නෑ කියයි. Doesn't make any sense. ඒකේ තේරුමක් තියෙනවනේ මං කියන දේ. Am I making sense? මම කියන දේ තේරුමක් තියෙනව නේද?
Am I making sense? Yeah. දැන් අනික් කාරණේ තමයි do you know what I mean? දැන් අපි කෙනෙක් කවුරු හරි YouTube වීඩියෝ එකේ හරි මං වගේ මෙහෙම දැන් කියපුවම ඔයා ඒ තාලෙම අරගෙන ඒක දඟලන්න යන්න එපා මතක තියාගන්න. So what you can do is you just think about your feeling. ඔබේ feeling එක ඔබ ඉස්සරහට දාන්නේ. ඒතරේ feeling කේන්ති feeling එකේ කේන්ති හැඟීමක් එන්නේ. ඒතර ඔබ මම කියනවා නම් ඔබට සිංහලෙන් කියනකොට එන හැඟීමක් ඇති. අර තේරෙනවද මං කියන දේ වගේ හැම කියනකොට එන හැඟීමක් තියෙනවනේ. ඒ හැඟීම එනකොට එන තාලයක් තියෙනවා. ඉතින් ඒක දැනට පාවිච්චි කරන්න. ඉංග්‍රීසිම කියලා සුද්දාගේ වගේ කියලා එහෙම හිතන්න යන්න ඕනේ නැහැ. ඒක දැනට පාවිච්චි කරන්න. එක විදියට අහන්න පුළුවන් මිනිස්සුන්ට. ඉතින් ඒකින්ද ඒකේ එහෙම තේරුමක් නැහැ. Do you know what I mean? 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 Yeah, there are different ways that you can ask that. So, itani hatiyata gahanna ne ඒ කතන්දරේ. And then, are you following me? මං කියන දේ අහගෙන ඉන්නේ මාව follow කරනවද? Are you following me? Know what I'm saying? දන්නවනේ මං කියන දේ? Know what I'm saying? I'm talking about something. Know what I'm saying? You know? අරනේ දන්නවනේ? අරනේ මම මොකක් හරි කියලා තමයි ඒක අහන්නේ. දන්නවනේ? දන්නවනේ? තේරෙනවද මං කියන එක? බොහොම ගියොත් නම් ඔබට අම්බ වෙයි හොඳේ. You know? දන්නවනේ? අර තේරෙනවද මං කියන දේ? You know? Right. Do you see what I mean? Do you see what I mean? What do you see කියන්නේ පේනවා කියන්නේ තේරෙනවද කියලා අහන එක. Another meaning of see is understand. So do you understand the same meaning? Do you see what I mean? මං කියන එක තේරෙනවද ආට? මං කියන එක පේනවනේ? මං කියන එක තේරෙනවනේ? See what I mean? අර කෙටියෙන් ඒක. See what I mean? Don't you see? තේරෙන්නේ නැද්ද? කියලා කියන්නේ තේරෙන්නේ නැද්ද කියලා දැනගන්න නෙමෙයි. අපි ගෙදරට ආපු එකකින් අහන්නේ ඉඳ ගන්න නැද්ද කියලා. ඒ කියන්නේ මේ ප්‍රශ්නයක් නෙමෙයිනේ අහන්නේ ඉඳ ගන්න කියලා කියන්නේ. ඒ වගේ. Don't you see? තේරෙනවනේ? කියන අයිඩියාවක්ම තමයි. Don't you see? Do you get the message? හරිනේ අදහස හරිනේ. ඔයාට තේරෙනවනේ මං කියපු එක. මම මෙසේජ් එකක් තමයි ඔයාට කන්වේ කරේ. දුන්නේ ඒක ඔයාට තේරුණා නේද? Do you get the message? Do you get the picture? Picture is the idea, the information, piece of information. Do you get the picture? මම මේ කියන එකෙන් ඔයාට අදහසක් ආවා නේද කියන වගේ අහන එකක්. Do you get the picture? Picture එකක් කියන්නේ හරි පැහැදිලි දෙයක් නේ. ඒකෙන් යමක් ඔබට පෙන්වා දෙන්නේ අපි picture එකක් පෙන්වන්න ඔයාට. Do you get the picture කියන මම කියන එකේ මොකක් හරි තිබුණ දෙයක් තේරුම් ගන්න. ඒක තේරුණා නේද කියලා තමයි අහන්නේ. Do you get the picture? Get the message? Get the picture? Do you get the message? Get the message. Do you get the picture? Get the picture. Get my drift? මම කියපු එක තේරුණාද? The drift එක. Do you get it? Do you understand? කියන idea එකම තමයි මේ ඔක්කොම එන්නේ. Do you get it? Get it? තේරුණානේ? Do you follow? හරිනේ? ආගෙන ඉන්නේ? පැහැදිලිනේ? Do you follow me? Dig slang. Dig means do you understand කියන එකමයි. I don't know. Dig. Slang. Understand? Very simple. Understand? Do you understand? Do you hear what I'm saying? මං කියන එක එනවනේ අරනේ. Do you hear me? ඒ කියන්නේ do you hear me? අපි කතා කරනකොට අපිට හිතෙනවා මේක වෙනින් මොකක් හරි හිතේ ඉන්නේ කියලා. එතකොටත් අපි අහනවා. එනවනේ. තේරුණානේ කියපු එක. Do you hear me? දැන් අපි කතා කරගෙන ඉන්නකොට කවුරු හරි වෙනින් අනික් ආදී අපි හොඳට කතා කරමින් හොඳට තේරිලා ඒකට උත්තර දෙදී ඉන්නකොට අපි අහන්නේ නැහැනේ කවදාවත්. මං කියන එක තේරෙනවද කියලා? ඒක අපි කියන එකට නියම විදියට උත්තර දෙමින් කට අරගෙන ඇස් අරගෙන අපි දිහා බලාගෙන කතා කර ඉන්නකොට අපි අහන්නේ නැහැනේ තේරෙනවද කියලා නේ. අපි දන්නවනේ තේරෙනවා කියලා. ඒකද මේ ඔක්කොම අහන්නේ අපි confirm කරගන්න whether they understand what we are talking about. Do you hear me? Do you see where I'm coming from?
Do you see where I'm coming from? මං ජපානයේ ඉඳලා දෙන්නේ කියන එක නෙමෙයි. Do you see where I'm coming from? මං කොහේ ඉඳලා දෙන්නේ කියලා පේනව නේද? ඒක කියන්නේ මගේ පොසිෂන් එක. දැන් සමහරවිට මම කතා කරන්නේ සහෝදරයෙක් විදිහට වෙන්න පුළුවන්. එතකොට do you see where I'm coming from? Do you see where I'm coming from? ඒතකොට මම කියන එක බර වැඩි වෙන්න පුළුවන්. එයාට. සහෝදරයෙකුට ඕන දෙයක් කියන්න පුළුවන් නේ. එයාගේ නිකන් මූණ සවුත් වෙලා යනකොට මට අහන්න පුළුවන් මම do you see where I'm coming from? මං කොහේ ඉඳලා දෙන්නේ කියලා තේරෙනව නේද? Where I'm coming from, what my position is. මම මෙහෙම කියන්නේ ඇයි කියලා වාට තේරෙනව නේද කියන එකම තමයි ඒ කියන්නේ. Do you agree? හරිනේ? කියන්නේ එකඟයිනේ වගේ. එකඟයිනේ කියලා අපි අහන්නේ. හරිනේ? හරිනේ? මතකයිනේ? හරිනේ? එයා I'm with you කියලා කියන්නේ මං වාට එකඟයි කියන එක. Are you with me කියලා අහන්නේ වා මට එකඟද? ඒ කියන්නේ මම කියන දේට එකඟද? You're with me? Right? You're with me, right? I'm a hand. You're with me, right? හරිනේ? වාට තේරෙනවද? හරිනේ? You're with me, right? Are you with me on this? Are you with me on this? මේකෙදි on this මේකෙදි. මේකෙදි මට එකඟයිනේ. Are you with me on this? Do we see eye to eye on this? Do we see eye to eye on this? Eye to eye. දැන් eye වලට eye තියපුවාම දෙන්නේගේ එක විදිහටමයි පේන්නේ. අපි ගොඩක් කරන්නේ මේක නෙගටිව් අර්ථය තමයි පාවිච්චි කරන්න දියාලා. They don't see eye to eye. ඒගොල්ලෝ කවදාවත් එක විදිහට හිතන්නේ නැහැ කියන එක තමයි කියන්නේ. They don't see eye to eye. Husband and wife probably. They are quarreling, they are not in good terms. So then we would say, they don't see eye to eye, we would say. අපි ඒතර කියනවා, they don't see eye to eye. Yeah. We don't see eye to eye. අපි සමහරවිට ආගියුමන්ට් එකක් කරනකොට අපි කියන්නේ දෙනවා. We don't see eye to eye. අපි එක විදිහට හිතන්නේ නැහැ. මේක අපිට හරියන්නේ නැහැ මේ වැඩේ. එක විදිහට අපිට හිතෙන්නේ නැහැ. මෙතන තියෙන වෙන මේකක්. Do we see eye to eye on this? මේකෙදි අපි එක විදිහටද හිතන්නේ එකඟද? මම කියන එක එකඟද කියලා තමයි අහන්නේ. Yeah, that is it. Shall we? Do you know what I mean? Do you know what I'm talking about? Know what I mean? Does that make any sense? Am I making sense? ඔබ මාත් එක්ක කියවනවා නම් ඒත් කමක් නැහැ එකපාරක් මම පොඩි ඉඩක් තියලා කියන්න. Are you following me? Know what I'm saying? You know? Do you see what I mean? See what I mean? Don't you see? Do you get the message? Do you get the picture? Get the message? Get the picture? Get my drift? Do you get it? Get it? Do you follow? Do you follow me? Sorry, follow me. F-O. You don't want this. Yes, it's a slang generally. Young Arab. That's South Kenega. Understand? Do you understand? Do you hear what I'm saying? Do you hear me? Do you see where I'm coming from? Do you agree? You're with me, right? Are you with me on this? Do we see eye to eye on this? Do we see eye to eye? Okay. එතකොට ඒක තමයි අද කතන්දරේ. ඉතින් ටික දවසකින් මට කරන්න බැරුණා විවිධ හේතුන් නිසා මම හොඳින් නෙමෙයි හිටියේ ටිකක් ඒකත් එක්ක හේතුවක් වුණා and වැඩත් ටිකක් බහුල වුණා. So if I'm continuing all these things again and what I want to tell you is actually when spoken language is basically just like a liquid. We call it a fluidity of the spoken language. Fluidity is, it's just like a fluid. So whatever you do, whatever you are talking about,
So you generally say as you wish. Maybe the same idea is expressed by another guy using different words, different patterns. Even when you use the same thing for the second time, you would use different words, sentences, or different phrases. So the language is a fluid. Spoken language basically is a fluid. So then whenever you want, you should be able to change the mode, change the structures that we are using, change the sentences or say the phrases and things like that. So the same idea would be expressed in 1,000 ways. That is the secret of spoken language. If we confine to one particular pattern, this should be said this way, then the problem comes. Therefore, you have to understand that we have to talk about. Okay. That is for today's lesson. What I want to tell you is language is a fluid. Spoken language is just like a fluid. We talk about the fluidity of the spoken language. That is the same idea. One particular idea would be expressed in different ways, thousands of ways. The same thing would be expressed by 1,000 guys, 1,000 ways. Maybe the same idea in different ways when you use it for the second time, third time. For example, you have a message. You have something to say. You have something to tell your friends. So then when you meet 10 friends, the same idea would be delivered differently. To Sunil, you would say something. To Amal, you would say a completely different thing. The same idea. So therefore, it is not the language, it is the idea. අපි හිතන්නේ යම් එකක් කියන්නේ මෙහෙමයි කියලා ඒක මතක තියාගන්න. එහෙම නෙමෙයි. අපේ හැඟීම, feeling එක අපිට අපෙන් එළියට පනින දේ. මම ඔයාට කැමතියි. මම ඔයා වැඩ කරන විදිහට කැමති කියන අයිඩියා එක. ඒතර මේ අයිඩියා එක කියන්න පුළුවන් 10 විදියක් වාට කියන්න පුළුවන් වෙන්න ඕන. 100 විදියක්, අඩුම ගන්න 25 විදියක්. මම ඔයා වැඩ කරන විදිහට කැමතියි කියන අයිඩියා එක. ඔබ කියනකොට I like your work. I like the way you work. I really enjoyed just observing how you are working. ඔබට පුළුවන් වෙන්න ඔබ try කරන්න මොනවා හරි එකක් කියලා 25 විදියක් කියන්න. try එකක් දෙන්න. එක විදියක් කියන්න, දෙවිදියක් කියන්න, තුන් විදියක් කියන්න, පස් විදියක් කියන්න, හය විදියක් කියන්න පුළුවන් නම් නවත්තන්න නැතුව මේ වගේ 20ක් විතර කියාගෙන යන්න බලන්න. ඒක හොඳ වෙන්න පුළුවන්, නරක වෙන්න පුළුවන්. ඒ ක්‍රමවේදය, ඒ channel ඇරීම තමයි spoken English වලට මුල පුරන්නේ. අපි කතා කරනකොට ඒක තමයි සිද්ධ වෙන්නේ. අපි ප්‍රෝග්‍රෑම් එකක් නැතුවනේ කතා කරන්න ගිහිල්ලා නේද? ඒකින්ද ෆ්ලුයිඩ් වගේ එන්න ඕනි එළියට. ඉතින් spoken English වල spoken language එකේ ගැටලුව තියෙන්නේ knowledge එක නෙමෙයි ඕගොල්ලන්ට. ඕගොල්ලෝ වචන දන්නවා. ඒක තමයි මිනිස්සු කියන දේවල් තේරෙන්නේ. ක්‍රමවේදය තමයි අවශ්‍ය ඕගොල්ලන්ට. ඒක තමයි ඕගොල්ලන්ට තේරෙන්නේ නැත්තේ. ගොඩක් අයට තේරෙන්නේ නැත්තේ. ඕගොල්ලෝ knowledge මයි හොයන ඕගොල්ලන්ට උගන්වන්නමයි ඕනි. අර කොහොමද මේක ටැකල් කරන්න කියලා කියා දුන්නට ඒක අහන්න ගොඩක් අය සූදානම් නැහැ. ආයුධමයි ඉල්ලන්නේ යුද්ධයකට මිනිස්සු ආයුධ ඉල්ලන්න පුළුවන්. හැබැයි පුහුණුවක් නැහැ. කොහොමද වෙඩි තියන්නේ, කොහොමද ගහන්නේ, කොහොමද කඩුව හසුරවන්නේ කියලා දන්නේ නැහැ. ඒ ශිල්ප ක්‍රම පුරුදු වෙන්න කිසි ඕන කමක් නැහැ. ඔක්කොටම ඕනි ආයුධ. කඩුව ඕනි, දුනු ඕනි, තුවක්කුව ඕනි, පිස්තෝල ඕනි, T56 දරුවම මේ යුද්ධෙට එක්කම ඉල්ලන්නේ කට්ටිය. කිසි යුද පුහුණුවක් නැතුව මිනිස්සු හරියට ආයුධ ඉල්ලනවා වගේ යුද්ධයකට ලෑස්ති වෙන්න. ඒක නෙමෙයි කරන්න තින්නේ. පොළු කැල්ල හරි අරගෙන තමන් හරි විදියට ෆයිට් එක පුරුදු වෙන්න ඕනි. ඒක තමයි පුරුදු වෙන්න ඕනේ. ආයුධ තිබුණට වැඩක් නැහැ. සමහර වීඩියෝ වලදී අගදී කියලා තියෙන සර් එහෙනම් දැන් උගන්වන්න පටන් ගන්න කියලා. එතකොට උගන්වනවා කියන්නේ මොකක්ද කියන එක මාර ප්‍රශ්නයක්. ග්‍රාමර් උගන්වන්න පුළුවන්. මේව උගන්වන්න පුළුවන්. මේවා ඔයගොල්ලන්ට ඵලදායිද කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ.
ඔයගොල්ලන්ගේ අතේ තමයි ප්‍රැක්ටිස් එක තියෙන්නේ. ඒකෙන්ද අර මං යුද්ධ කතාව වගේ ඒ ආයුධ වැඩක් නැහැ. අවසානයේ අපි හොඳ ආයුධයක් අතේ තියාගෙන ඉඳි කවුරු හරි එකෙක් ඇවිල්ලා පොළු කැල්ලකින් ගහන්න ඉඩ තියෙනවා අපිට. මොකද අපිට මේක හසුරුව ගන්න බෑ. ඒද ඔබ ඉස්කෝලේ ගිහිල්ලා ඔබ මාර දැනුමක් ඔබ ගාව තියෙනවා. මාර vocabulary එකක් ඔබ ගාව තියෙනවා. ඔබ දන්න දේ ඔබට තේරෙන්නේ නැහැ. හැබැයි කවුරු හරි එකෙක් කතා කරනකොට ඉංග්‍රීසියෙන් ඔබට තේරෙනවා කියලා කියන්නේ ඒ ඔක්කොම ඔබටත් පුළුවන් කියන එක. හසුරවන්න බැරි කම විතරයි තියෙන්නේ. ඒකෙන්ද ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියලා කියන්නේ ආයි knowledge කොට කරගන්න එක නෙමෙයි. තියෙන පොඩ්ඩෙන් පටන් ගන්න එක. මේක තේරෙන්නේ නැහැ ගොඩක් අයට. කිව්වට පිළිගන්නෙත් නැහැ. අපිට කරන්න දෙයක්වත් නැහැ. අපිත් ඉතින් මේව කරගෙන යනවා. හරි නේද? රයිට්. ඒකෙන්ද එහෙනම් අදට මෙතනින් නතර වෙනවා. ෂෙයා කරන්න, ලයික් එකක් දෙන්න, සබස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න. ඔබට ඕනි මොනවද කියලා අපි ලෑස්ති කරන්න. ඔබට ඕනි මොනවද අපිට ලියන්න මේකේ. මෙන්න මේ ඕනි කියලා සිංහලෙන් ලියන්න, ඉංග්‍රීසියෙන් ලියන්න, කැමති විදිහට ලියන්න. වැරදි ලියන්න ඉංග්‍රීසියෙන්. හරි හොඳයි. එහෙනම් එහෙම කරන්න. බයි.